Hello everyone. අපි අවුරුදු 13ක් තිස්සේ පාසල් ගියා. ඒ පාසල් ගියපු කාලේ තුරාවටම මේ ඉංග්‍රීසි කියන එක විෂයක් ලෙස අපි ඉගෙන ගත්තා. ඊට පස්සේ ආපසු උසස් පෙළ නිම කිරීමත් සමගම නැවත වතාවක් මේ ඉංග්‍රීසි කථනය කියන එක වැඩි දියුණු කරගන්න ඕනේ කියලා, අවශ්‍යයි කියලා නැවත වතාවක් ස්පෝකන් ඉංග්‍රීසි එහෙම නැත්නම් ඉංග්‍රීසි කථනය අපේ වැඩි දියුණු කර ගැනීම සඳහා තවත් පන්ති වලට ගියා. ඒ පන්තියෙන් පස්සේ තවත් පන්තියකටත් ගියා. තවත් පන්තියකට ගියා. මෙච්චර පන්ති රාශියකට ගිහිල්ලත් ශ්‍රී ලංකාවේ බොහෝ පිරිසකට තාම මේ ඉංග්‍රීසි කථනය කියන එක හරි විදිහට පාවිච්චි කරන්න බැහැ. මෙච්චර පන්ති ගිහිල්ලත් මේ ඉංග්‍රීසි කථනය කියන එක ශ්‍රී ලංකාවේ බොහෝ පිරිසකට තාමත් හරි හැටි අවබෝධයක් නැහැ. මේ කතා කරන මම සහ අහගෙන ඉන්න ඔබ ස්පෝකන් සිංහල ක්ලාස් එකකට ගිහිල්ලා තියෙනවද? මේ සිංහල කථනය ඉගෙන ගැනීම සඳහා කියලා අපි පන්තියකට ගියාද? එහෙනම් කොහොමද අපි මෙච්චර ලස්සනට මේ සිංහල කතා කරන්නේ, සිංහල භාෂාව හසුරවන්නේ? අපිට කවුරු හරි මේ සිංහල භාෂාව කතා කරන්නේ මෙහෙම කියලා ගෙදරට ඇවිල්ලා කියලා දුන්නද? එහෙම නැතුව අපි මේ සිංහල හරි ලස්සනට පාවිච්චි කරනවා, සිංහල හරි ලස්සනට අපි හසුරවනවා නේද? ඉතින් අන්න ඒ ආකාරයටම මේ ඉංග්‍රීසි භාෂාවත්, ස්පෝකන් ඉංග්‍රීසි, මේ ඉංග්‍රීසි කථනය කියන එක අපිට ඉතාම වේගයෙන් පහසුවෙන් ඉගෙන ගන්න පුළුවන්. කුඩා කාලේ කුඩා දරුවෙක් මම සහ කතා කරන ඔබ පවා කුඩා කාලේ සිංහල ඉගෙන ගත්ත එක ස්ටයිල් ෆෝම් එකක් විදිහට. ෆෝම්ස් විදිහට තමයි අපි ඉගෙන ගත්තේ ඒක. ඒ කියන්නේ එයා ඒක ෆෝම් එකක් විදිහට, ස්ට්‍රක්චර් එකක් විදිහට ඔළුවේ තියාගෙන ඉඳලා ඒ වාක්‍යයේ තියෙන සබ්ජෙක්ට් එක, එහෙම නැත්නම් උක්තය, ඒ කරන කෙනාව එයා මාරු කර කර මාරු කර කර මාරු කර කර එයා සිංහල භාෂාව කතා කරන්න පටන් ගත්තා. අන්න ඒ ආකාරයටම, ඒ ක්‍රම ශිල්පයටම අපි ඉංග්‍රීසි භාෂාව ඉගෙන ගත්තොත් අනිවාර්යයෙන්ම අපි මේ ඉංග්‍රීසි කථනය කියන එක, ස්පෝකන් ඉංග්‍රීසි කියන එක වේගයෙන් පහසුවෙන් අපිට ඉගෙන ගන්න පුළුවන්. ඉතින් මේ චැනල් එක හරහා ස්පෝකන් ඉංග්‍රීසි එහෙම නැත්නම් මේ ඉංග්‍රීසි කථනය කියන එක කුඩා දරුවෙක් කොහොමද සිංහල ඉගෙන ගන්න ඉතා වේගෙන් අන්න ඒ ආකාරයටම අපි ඔබට උගන්වන්න සූදානම්. ලෝකයේ තියෙන ඕනෑම භාෂාවක් ඉගෙන ගැනීමේ පහසුම ලෙහෙසිම ක්‍රමය තමයි මේ ස්ටයිල් ෆෝම්ස් එහෙම නැත්නම් සෙන්ටෙන්ස් පැටර්න්ස්. ස්ටයිල් ෆෝම්ස් එහෙම නැත්නම් මේ සෙන්ටෙන්ස් පැටර්න්ස් හරහා ඕනෑම භාෂාවක් ඉතාම වේගෙන් අපිට ඉගෙන ගන්න පුළුවන්. අන්න ඒ ක්‍රමයම ස්පෝකන් ඉංග්‍රීසි අපේ මේ පේජ් එක හරහා අපි ඔබට ඉගැන්වීමට සූදානම්. එහෙනම් රැඳිලා ඉන්න මේ පේජ් එක හරහා ස්පෝකන් ඉංග්‍රීසි ඉංග්‍රීසි කථනය ඉතා පහසුවෙන් වේගයෙන් මේ ස්ටයිල් ෆෝම්ස් එහෙම නැත්නම් සෙන්ටෙන්ස් පැටර්න්ස් හරහා ඉගෙන ගන්න ආකාරය අපි ඔබට උගන්වන්න සූදානම්. එහෙනම් ඉක්මනින් මුණ ගැහුම්. See you soon.